සුබ දවසක්. ඔන්න ඔයාලට අදත් රැකියා පුරප්පාඩු 21ක සවිස්තරාත්මක විස්තර අරගෙන ඇවිල්ලා තියෙනවා. බලන්න ඔයාලා හොයන රැකියා පුරප්පාඩුව මෙතන තියෙනවද කියලා. තිබ්බ නැතුව ඉතින් මතක ඇතුව කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් ලියලා තියන්න. මොන පළාතෙන්ද මොන වගේ රැකියාවක්ද හොයන්නේ කියලා අපිට විස්තර ආව ගමන් එතකොට වීඩියෝ එකකින් අරගෙන එන්න පුළුවන්. ඔයාලා මගේ channel එකට තවමත් අලුත් කෙනෙක් නම් මතක ඇතුව channel එක subscribe කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් ඉතින් ලයික් එකක් දාන්න. තව කාට හරි බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි වැඩි කතා නැතුව මේ විස්තර මොනවද කියලා බලමු. මුලින්ම අංශ තුනකට බඳවා ගන්නවා. වඩු වැඩ, පේන්ට් වැඩ, මේසන් වැඩ, වයරින් වැඩ. ඉතින් මෙන්න මේ අංශ කීපයකටම බඳවා ගන්නවා. පේරාදෙණියේ වැඩ කිරීම සඳහා විමසන්න කියලා තියෙනවා. 071යි 766යි 65යි 10. ඇලුමිනියම් නිෂ්පාදන ආයතනයක ගබඩා සහකරුවන් අවශ්‍යයි. 076යි 53යි 39යි 60යි 39 ෆෝන් නම්බර් එක තියෙනවා. කෝල් කරලා බලන්න. කම්කරුවන් අවශ්‍යයි කියලා තියෙන්නේ. ගොඩනැගිලි ඉදිකිරීම වැඩ සඳහා කම්කරුවන් අවශ්‍යයි. 070යි 342යි 38යි 21. රැකියා ඇබෑර්තු වාහන විදුලි කාර්මික, ඩීසල් කාර්මික, මේසන් වැඩ, කම්බි වැඩ, සැටලින් වැඩ, වෙල්ඩින් වැඩ. ලක්දෙරණ එයාලගේ ආයතනයෙන් තමයි කරන්නේ. 070යි 32යි 39යි 79 3 071යි 24යි 58යි 272 ෆෝන් නම්බර් කීපයක් තියෙනවා. ඩිස්ප්ලේ එකේ වැඩි විස්තර තියෙනවා බලන්න. මීළඟට මැෂින් ඔපරේටර් තත්ත්ව පාලක පාලිකාවන් 077යි 417යි 73යි 448 074යි 0යි 60යි 499 2. කුරුණෑගල විදේශ රැකියා ආයතනයක් සඳහා පුහුණු නොපුහුණු පාරිභෝගික සේවා නිලධාරීන් ලිපිකාරයන් බඳවා ගැනේ. 076යි 30යි 222යි 44. මහනුවර ප්‍රධාන පෙළේ පුද්ගලික රෝහලක් සඳහා ආරක්ෂක ඇබෑර්තු OIC JSO LSO ස්ථාන භාර නිලධාරී, කනිෂ්ඨ ආරක්ෂක නිලධාරී, කාන්තා ආරක්ෂක නිලධාරී 077යි 324 55 28 ෆෝන් නම්බර් හතරක් තියෙනවා. ඩිස්ප්ලේ එකේ වැඩි විස්තර තියෙනවා බලන්න. කන්ටේනර් රිය සහායක බහලුම් ප්‍රවාහනය. ඉතින් බලන්න ෆෝන් නම්බර් තියෙනවා 074යි 394යි 47යි 02 ෆෝන් නම්බර් දෙකක් තියෙනවා. ඩිස්ප්ලේ එකේ වැඩි විස්තර තියෙනවා කියවලා බලන්න. මීළඟට හොරණ පිහිටි පොලිතින් කර්මාන්ත ශාලාවකට පුරප්පාඩු දෙකක් තියෙනවා. 078යි 68යි 19යි 690 ඩිස්ප්ලේ එකේ වැඩි විස්තර තියෙනවා බලන්න.